වාහනයක් යනු ඔබට වාසනාව ගෙන එන්නක් සේම අවාසනාවද ගෙන එන්නකි. අලුතෙන් වාහනයක් මිලදීගෙන නිවසට ගෙන ආපසු නිවසේ වාහනය නතර කරන ස්ථානයේ පිළිබඳව වැඩි අවධානයක් යොමු කළ යුත්තේ නිවස තුල හා ඉදමේ ඇති වාස්තු දෝෂ හේතුවෙන් ඇතිවන අයහපත් ප්‍රතිඵල නිසායි. මෙහිදී අප ඔබට කියන්නේ වාහනය නිවසේ ගාල් කිරීමේදී අවධානය යොමු කළ යුතු කරුණු පිළිබඳවයි. වාහනයක් ගාල් කරන ස්ථානවල ඇතිවනා වූ වාස්තු දෝෂයක් නිසා අලුතින් මිලදීගත් වාහනය නිතර නිතර කාර්මික දෝෂයන්ට මෙන්ම මාරකරිය අනතුරු වලටද භාජනය වීමට හැකියාවක් තිබෙනවා. එම නිසා ඔබගේ නිවසේ නවතා තිබෙන ස්ථානයේ පිළිබඳව වැඩි අවධානයක් ලබා දී කටයුතු කළ යුතුයි. ඔබගේ නිවසේ වර්ගඵලයට සම්බන්ධ වනසේ වාහනය නවතා තබන ගරාජයේ ඉදිකිරීම වඩාත් සුබඵල නොවේ. එසේම වර්තමානයේ කුඩා ඉඩම්වල පදිංචි වී සිටින නිසා ඒ සඳහා වෙනත් කොටසක් වෙන් කිරීමට හැකියාවක් නොමැති වීම නිසා නිවසේම කොටසක ගරාජය සකස් කිරීමට බොහෝ දෙනා පිළිමී තිබෙනවා. එසේ හේයින් ඇතිවන වාස්තු දෝෂ මගහරවා ගැනීමට ගරාජය සකස් කිරීමේදී ඉදමේ ප්‍රේතපාදයට අයත් කොටස මගහරවා ගත යුතුයි. ප්‍රේතපාදයේ වාහන නැවැත්වීම තුල හෝ ගරාජය සකස් කර ගැනීම තුල ධන හානි, කාර්මික දෝෂ, හදිසි අනතුරු දිගින් දිගටම සිදුවීමට හැකියාව පවතින බැවින් ගරාජය සකස් කර ගැනීමට හැකි සුබම ස්ථානය වන්නේ ඉදමේ මනුෂ්‍ය පාදයට අයත් වන කොටසයි. එමෙන්ම නිවසේ ඊසාන සහ නිරිත දිශාවේ ගරාජය සකස් කිරීම නොකළ යුතුයි. එම දිශාවන් වඩාත් අසුබ බැවින් ගිනිකොන වයඹ සහ දකුණු දිශාවන් වඩාත් සුදුසුයි. උතුරු සහ නැගෙනහින දිශාවන් මධ්‍යස්ථ ප්‍රතිඵල අත්කර දෙනවා. එහෙත් දැනටමත් ඔබගේ ගරාජය ඊසාන හෝ නිරිත දිශාවේ ස්ථාපිත කර ඇතනම් එහි දෝෂයන් අවම කර ගැනීමට නිවසේ සිට ඊසාන සහ නිරිත දිශාවන් කැපී යන මධ්‍යම රේඛාවෙන් බැහැරව වාහනය නතර කර යුතුයි. තවද නිවසේ වහලයට වැටෙන වැසි ජලය ගරාජයේ වහලේ මතට පතිත වීම අසුබවන අතර මුදුන් යටලී දමා පළ දෙකක්සේ ගරාජයේ වහලේ ඉදිකිරීම සුබයි. එබැවින් තනි ඵලයක මුදුන් යටලීයක් නොමැතිව වාහනය සකස් කර ගැනීම වඩාත් සුදුසුයි. එමෙන්ම ගරාජයේ වාහනය නතර කර තැබීමේදී මූණ නැගෙනහිර දිශාවට යොමු කර නතර කිරීම වඩාත් සුදුසුවන බැවින් ප්‍රධාන මාර්ගයේ ඉදිරිපසට විවෘතව පෙනෙන ආකාරයෙන් නතර කිරීම යහපත්. නිවසේ ප්‍රධාන උළුවස්ස හෙවත් මංගල දොරටුව වැසී යන ආකාරය අවහිරවන ආකාරයට වාහන නතර කිරීම හෝ ගරාජය සකස් කිරීම ඔබට මෙන්ම නිවසේ අනෙකුත් සමාජිකයන්ටද අයහපත් ප්‍රතිඵල ළඟා කර දෙන වාස්තු දෝෂයකි. වාහනේ නතර කර හෝ ගාල් කර තිබියදී ප්‍රථමයෙන්ම පණ ගන්වා පසුපසට ගමන් කිරීමද සුබ බැවින් ඉදිරියට ගමන් කර පසුව පසුපසට ගැනීම තුලින් සිදුවන අහිතකර තත්ත්වයන් මගහරවා ගත හැකි. තවද වාහනේ ඉදිරියට ගමන් කිරීමේදී දක්ෂිණාවර්තව ගමන් කිරීමට හැකිවන ආකාරයෙන් ගරාජය සකස් කර ගැනීම යෝග්‍ය වේ. එමෙන්ම ඊට සඳහන් අයුරින් ඔබගේ වාහනය ගාල් කිරීමට නොහැකි විටදී ගමනක ආරම්භයට විනාඩි 10කට පෙර වාහනය නැගෙනහිර දිශාවට මුහුණලා ගමන් කළ හැකි ආකාරයෙන් නවතා තබා වාහනයේ දොර සහ කවුළු විවෘත කර හොඳ වාතාශ්‍රයක් ලැබෙන පරිද්දෙන් එන්ජිම නිවෙනතුරු නතර කර තැබීමෙන් හානිකර තත්ත්වයන් මගහරවා ගත හැකි. එසේම ගමන ආරම්භයේදී වාහනයේ දෝෂ පරීක්ෂා කිරීමෙන් අනතුරුව තම තමන්ගේ ආගම සිහි කර තමන්ගේ ඉෂ්ට දේවතාවන් වහන්සේද නමස්කාර කර ගමන් කිරීම යහපත්. එමෙන්ම වාහනයක ගමන් ආරම්භයකදී පුද්ගලයන් තිදෙනෙකුගෙන් යුක්තව ගමන් කිරීම අසුභ වන අතර 13, 17, 19 වැනි සංඛ්‍යාවන් වාහනයක ගමන් කිරීමද අයහපත්.